හරි ළමයි සුබ රාත්‍රියක් කියලා ප්‍රාර්ථනා කරනවා. අපි අද කරන්න යන්නේ දෙවෙනි පාඩමට දාලව බහුවර්ණ සාකච්ඡා කරනවා. මේක අධ්‍යාපන දෙපාර්තමේන්තුවෙන් දාලා තියෙන්නේ. එතකොට අපි ඒ ටික පොඩ්ඩක් අපි ඉස්සෙල්ලාම පොඩ්ඩක් බලමු. පාඩේ ස්ක්‍රීන් එක පේනවා ඇති. හරි. එතකොට ඉස්සෙල්ලාම මේක දෙවෙනි පාඩමට දාලව තියෙන පේපර් එකක්. ඔයාලා දැන් ගොඩක් කට්ටියට ඉවරත් ඇති. 2027 කට්ටියට නම් ඉවර ඇති. 2028 ළමයිට නම් තාම ඉවර නැහැ. එතකොට දැන් බලා ගන්න ඉස්සෙල්ලාම පළවෙනි ප්‍රශ්නේ තියෙනවා භාණ්ඩයක් සඳහා ඇති ඉල්ලුම හා ඉල්ලුම් කරනු ලබන ප්‍රමාණ අතර වෙනස වන්නේ. හරිද? එතකොට ඔයාලා කොහොමද දන්නවා ඉල්ලුම කියලා කියන්නේ මොකද්ද? ඉල්ලුම කියලා කියන්නේ වක්‍රය මත 1 ලක්ෂයක්ද? 1 ලක්ෂයක් නෙමෙයි. ඉල්ලුම කියලා කියන්නේ සමස්ත ඉල්ලුම් වක්‍රයට. එතකොට ඉල්ලුම හැදෙන්න ළමයි විවිධ මිල ගණන් සහ විවිධ ප්‍රමාණ. මොකද්ද? ඉල්ලුම කියලා කියන්නේ විවිධ මිල ගණන් සහ විවිධ ප්‍රමාණ. අපි ඒකනේ නිර්වචනය කියන්නේ කොහොමද? පාරිභෝගිකයා විසින් විකල්ප මිල ගණන් යටතේ මිලදී ගැනීමට අපේක්ෂා කරන එක් ප්‍රමාණයක් කියලා නෙමෙයි කියන්නේ. එතන කියන්නේ මොකද්ද? පාරිභෝගිකයා විසින් මිලදී ගැනීමට අපේක්ෂා කරන විවිධ ප්‍රමාණ. විකල්ප මිල ගණන් යටතේ පාරිභෝගිකයා විසින් මිලදී ගැනීමට අපේක්ෂා කරන විවිධ ප්‍රමාණ. නැතුව එතන කියන්නේ නැහැ එක් මිලකදී මිලදී ගැනීමට අපේක්ෂා ප්‍රමාණයක් කියලා. ඒ කියන්නේ ඉල්ලුම් ප්‍රමාණය. හරිද? එතකොට ඉල්ලුම කියලා කියන්නේ මොකද්ද? ඉල්ලුම කියලා කියන්නේ ප්‍රධාන වශයෙන්ම සමස්ත ඉල්ලුම් වක්‍රය නිරූපණය කරනවා. ඊළඟට ඉල්ලුම කියලා කියන්නේ එක් මිලකදී එක් මිලදී ගැනීමට අපේක්ෂා කරන ප්‍රමාණයක් නෙමෙයි. විවිධ මිල ගණන් නැත්නම් විකල්ප මිල ගණන් යටතේ මිලදී ගැනීමට අපේක්ෂා කරන විවිධ ප්‍රමාණ කියලා කියන්නේ. ඒතර ඉල්ලුම් කරන ලබන ප්‍රමාණය කියලා කියන්නේ මොකක්ද එහෙනම්? ඉල්ලුම් වක්‍රය මත 1 ලක්ෂයක් නේ. ඉල්ලුම් වක්‍රය මත 1 ලක්ෂයක්. ඊළඟට මේක මොකද්ද? මෙහිදී මතක තියාගන්න මෙහිදී කියන්නේ ඉල්ලුම් ප්‍රමාණයේ තියෙන එක් මිලක් යටතේ එක් ඉල්ලුම් ප්‍රමාණයක්. හැබැයි ඉල්ලුමේ තියෙන්නේ කොහොමද? විවිධ මිල ගණන් විවිධ ප්‍රමාණ. ඔබ දැන් බලමු උත්තරයට ගියහන් පස්සේ අපි බලන්න තියෙනවා පළවෙනි උත්තරේ මොකක්ද තියෙන්නේ? පළවෙනි උත්තරේ තියෙන්නේ ඉල්ලුමේදී මිල වෙනස් වන අතර ඉල්ලුම් ප්‍රමාණයේදී අනෙකුත් සාධක ස්ථාවරයි. ඊළඟ මතක තියාගන්න ඕන කරුණ තමයි ඉල්ලුමේදී ළමයි වෙනස් වෙන්නේ මිල හැර අන් සාධක. ඉල්ලුම් ප්‍රමාණය වෙනස් වීමට බලපාන ප්‍රධාන සාධකයක් හරි සාධක දෙකක් තියෙනවා. එකක් තමයි සලකා බලන භාණ්ඩයේ මිල. අනිත් එක මොනවද? අනිත් එක තමයි මූර්ත ආදායම. මම කලින් වීඩියෝ එකේ තියෙනවා පොඩ්ඩක් ගිහිල්ලා බලන්න. හරිද? ඒතර ඉල්ලුම වෙනස් වෙන්න බලපාන්නේ මොකද්ද? මිල හැර අන් සාධක ටික. ඉල්ලුම් ප්‍රමාණය වෙනස් වෙන්න බලපාන්නේ මොකද්ද? ඉල්ලුම් ප්‍රමාණය වෙනස් වෙන්නේ මිල සහ මූර්ත ආදායම. ඉල්ලුම් වෙනස් වෙන්න බලපාන්නේ මිල හැර අන් සාධක ටික. ඉල්ලුම් ප්‍රමාණය වෙනස් වෙන්න බලපාන්නේ මිල නැත්නම් මූර්ත ආදායම. ඒතකොට මේ මිල සහ මූර්ත ආදායම දෙකම බලපාන හේතුව ඉස්සරහ ප්‍රශ්නවලදී පේපර්ස් වලදී ඔයාලට අනිවාර්යයෙන්ම අහුවෙන තැනක් තමයි ඔය මේ ඉල්ලුම් ප්‍රමාණය වෙනස් වීම සහ ඉල්ලුම් වෙනස් වීම. ඒතකොට ඉල්ලුම වෙනස් වේදී ඉල්ලුම කියලා කියන්නේ විවිධ මිල ගණන් යටතේ මිලදී කියන අපේක්ෂා කරන විවිධ ප්‍රමාණ. නැතෝ මේ ඉල්ලුම කියලා කියන්නේ මේ ඉල්ලුම් වක්‍රය සමස්ත ඉල්ලුම් වක්‍රයම නිරූපණය කරන මොකද්ද ඉල්ලුම. තේරෙනවද? ඉල්ලුම් කරන ප්‍රමාණය කියන්නේ මොකද්ද? එක් මිලකදී මිලදී ගැනීමට අපේක්ෂා කරන ප්‍රමාණය. නැත්නම් ඉල්ලුම් වක්‍රය මත 1 ලක්ෂයක්. එහෙනම් ඔයාලට තේරෙන්න ඕනේ ඉල්ලුම් වෙනස් වෙනවා කියලා කියන්නේ සමස්ත ඉල්ලුම් වක්‍රයම වමට හෝ දකුණට විතැන්වීමක් තමයි වෙන්නේ. හැබැයි ඉල්ලුම් කරන ලබන ප්‍රමාණය වෙනස් වෙනවා කියලා කියන්නේ ඔයා දන්නවා ඉල්ලුම් වක්‍රය මත 1 ලක්ෂයක් ඉල්ලුම් ප්‍රමාණය කියලා කියන්නේ. ඒතකොට වෙනස් වෙන්නේ මොකද්ද? වක්‍රය මත ලක්ෂය ඉහළට හෝ පහළට ගමන් කිරීමක් තමයි වෙන්නේ. ඊළඟට කිව්වා ඉල්ලුම් වෙනස් වෙන්න බලපාන්නේ මොකද්ද? සලකා බලපාන්නේ මිල හැර අන්සාධක ටික. ඉල්ලුම් ප්‍රමාණයට බලපාන්නේ මිල සහ මූර්ත ආදායම. හරි. ඊළඟට බලමු පළවෙනි වැරදි. ඉල්ලුම භාණ්ඩය සඳහා විකල්ප මිල ගන්නවලදී පාරිභෝගිකයා මිලදී ගන්නා ප්‍රමාණ වන අතර ඉල්ලුම් ප්‍රමාණය කිසියම් මිලකදී පාරිභෝජනය කරන ලබන ප්‍රමාණ ඉල්ලුම් ප්‍රමාණ වේ. දැන් හරියට තේරෙනවා නේද? ඉල්ලුම කියලා කියන්නේ විකල්ප මිල ගණන්. නැත්තම් විවිධ මිල ගණන් යටතේ ඉල්ලුම් කරන ප්‍රමාණ. හැබැයි ඉල්ලුම් කරන ලබන ප්‍රමාණය කියන්නේ මොකද්ද? නිශ්චිත මිලකදී. කිසියම් මිලකදී මිලදී ගැනීමට අපේක්ෂා කරන ප්‍රමාණය. ඒතර ඔකට උත්තරේ ළමයි 2 3 බලමුකෝ. ඉල්ලුම ඉල්ලුම් වක්‍රය මත ලක්ෂයක් වන අතර වැරදින ළමයි. ඉල්ලුම කියන්නේ මොකද්ද? සමස්ත ඉල්ලුම් වක්‍රයට. ඊළඟට ඉල්ලුම් ප්‍රමාණය කියන්නේ මොකක්ද? ඉල්ලුම් වක්‍රය මත 1 ලක්ෂයක්.
ඔය අනිවාර්ය නෝට් එකක් දාගන්න ඔයාලා. ඊළඟ මොකක්ද කියන්නේ? ඉල්ලුම් ප්‍රමාණයේදී අනෙකුත් සාධක වෙනස් වෙන අතර වැරදිනේ. ඉල්ලුම් ප්‍රමාණය වෙනස් වෙන්නේ මොකද්ද? සලකා බලන භාණ්ඩයේ මිලයි මූර්ත ආදායය. ඊළඟට ඉල්ලුමේදී මොකක්ද වෙනස් වෙන්නේ? මිල හැර අන් සාධක ටිකනේ. පාරිභෝගික ආදායම සම්බන්ධිත භාණ්ඩවල මිල. ඊළඟට ළමයි අර මූර්ත ආදායමයි පාරිභෝගික ආදායමයි කියන්නේ දෙකක් ළමයි. මූර්ත ආදායම කියලා කියන්නේ නාමික ආදායමේ ක්‍රේෂාක්තිය. නැත්තම් මුදල් ආදායමෙන් ගන්න පුළුවන් භාණ්ඩ හා සේවා ප්‍රමාණයට තමයි කියන්නේ මූර්ත ආදායම කියන්නේ. ඒතර ඔන්නෝ මතක තියාගන්න. මිල වෙනස් වීම මත ඉල්ලුම් වෙනස් වෙන අතර ඉල්ලුම් ප්‍රමාණය වෙනස් වන්නේ අනෙකුත් සාධක වලින් කිසියම් ඒකකයක් වෙනසකදී පමණි. වැරදීන් ළමයි. ඉල්ලුම් වෙනස් වෙන්න බලපාන මිල හැර අන් සාධක ටික. ඉල්ලුම් ප්‍රමාණය වෙනස් වෙන්න බලපාන මූර්ත ආදායම සහ මේ සලකා බලන භාණ්ඩයේ මිල. ඒතර උත්තරේ එන්නේ උඩ 2. දෙවෙනි එක බලන්න. වෙළඳපොලේ අලෙවන එක්තරා භාණ්ඩයක ඉල්ලුම් වැඩිවීමක් සිදුවන්නේ. ඔන්න දැන් ඔයාගේ ඔළුවට එන්න ඕනේ. ඔළුවට එන්න ඕනේ මොකද්ද? මෙන්න මේක. මෙතන තියෙන්නේ මොකද්ද? මෙතන තියෙන්නේ ඉල්ලුම්. එහෙනම් ඉල්ලුම වෙනස් වෙන්න මිල බලපානවද? සලකා බලන භාණ්ඩයේ මිල කිසිසේත් බලපාන්නේ නැත. මොකද්ද? සලකා බලන භාණ්ඩයේ මිල කිසිසේත් බලපාන්නේ නැත. ඒතර කෙලින්ම ඔයාලට තේරෙනවා මේකේ මේ උත්තරෙත් වැරදි මේ උත්තරෙත් වැරදි. 1 2 2ම එන්නේ නැහැ. දැන් උත්තර තියෙන්නේ 3යි. හරිද? ඒතර මේ කියන්නේ ඉල්ලුම වැඩි වෙන්න. ඉල්ලුම වක්‍රයේ දකුණට තැන් වෙන සාධකයක් තමයි අහන්නේ. හරිද? බලන්න පළවෙනි එක. පාරිභෝගික ආදායම් පහත වැඩි. ළමයි පාරිභෝගික ආදායම් පහත වැඩිනොත් සාමාන්‍ය භාණ්ඩයක මොකද වෙන්නේ? බාල භාණ්ඩය නම් වැඩි වෙනවා. අපි නෝමල් දැන් මෙතන බාල භාණ්ඩයක් ගැන කියලා නැහැ. ඒ නිසා අපි හිතන්නේ සාමාන්‍ය භාණ්ඩයක්. ඒ හරිද? පාරිභෝගික ආදායම් පහත ගියොත් සලකා බලන භාණ්ඩ ඉල්ලුම මොකද වෙන්නේ? අඩු වෙනවා. ඇයි ඒ බාල භාණ්ඩය නම් වැඩි වෙන හැබැයි ඒ උනාට මෙතන සාමාන්‍ය භාණ්ඩයක් ගැන අපි හිතන නිසා මෙතන බාල කියලා දීලා නැහැ ළමයි. බාල කියලා දීලා තිබ්බොත් තමයි අපි බාල භාණ්ඩයක් කියලා අපි එතන හිතන්නේ. ඒත් පාරිභෝගික ආදායම් පහත ගියොත් මොකද වෙන්නේ? ඉල්ලුම අඩු වෙනවා. ඒතකොට ඒක වැරදි. අනුපූරක භාණ්ඩවල ඊළඟ මතක තියාගන්න අනුපූරක කියද්දි මොන සම්බන්ධය? අනුපූරක කියද්දි ඍණ සම්බන්ධයක් නේ. ආදේශන කියද්දි මොකද්ද? ධන සම්බන්ධයක්. ආදේශන අනුපූරක. එහෙනම් මතක තියාගන්න අනුපූරක භාණ්ඩවල මිලයි සලකා බලන භාණ්ඩයේ ඉල්ලුම අතර තියෙන ඍණ සම්බන්ධය. අනුපූරක කියද්දී ඍණ වගේ කියලා කියන්නේ මම මතක තියාගන්න. ඍණ සම්බන්ධය. එහෙනම් අනුපූරක භාණ්ඩයක මිල ඉහළ ගියොත් අන්න ඉහළ යනවලු. හැබැයි ප්‍රතිවිරුද්ධ සම්බන්ධයක් නැතිනම් මං කිව්වා අනුපූරක භාණ්ඩයක මිල ඉහළ ගියොත් සලකා බලන භාණ්ඩ ඉල්ලුම මොකද වෙන්නේ? අඩු වෙනවා. මම මොකද්ද කෙටි ක්‍රමයේ කිව්වේ? අනුපූරක කියද්දී ඍණ අනුපූරක කියද්දී ඍණනේ. ඒතර අනිවාර්යයෙන්ම අනුපූරක භාණ්ඩයක මිල වැඩි වෙද්දී සලකා බලන භාණ්ඩ ඉල්ලුම අඩු වෙනවා. අනුපූරක භාණ්ඩයක මිල අඩු වෙද්දී සලකා බලන භාණ්ඩ ඉල්ලුම වැඩි වෙනවා. ඊළඟට ආදේශන. ආදේශන කියද්දී එතනම ධන සම්බන්ධයක් නැත්නම් අල්ලුම් සම්බන්ධයක් කියලා. ආදේශන. එතකොට ආදේශන භාණ්ඩයේ මිල ඉහළ යද්දී සලකා බලන භාණ්ඩ ඉල්ලුම මොකද වෙන්නේ? වැඩි වෙනවා. ආදේශන. මතක තියාගන්න. ආදේශන භාණ්ඩයේ මිලයි සලකා බලන භාණ්ඩ ඉල්ලුම අතර තියෙන ධන සම්බන්ධයක් අනුපූරක භාණ්ඩයේ මිලයි සලකා බලන භාණ්ඩ ඉල්ලුම අතර තියෙන්නේ ප්‍රතිලෝම සම්බන්ධයක්. හරි යන බලන්න අපි ඊළඟට. ඒතර ඒක ඉන්නේ 15යි 2ට 5. ඔන්න දැන් කියනවා මොකද්ද? ඔන්න දැන් කියනවා තව එකක්. දැන් මෙතන තියෙන්නේ ඉල්ලුම් ප්‍රමාණයට. මොකද්ද තියෙන්නේ? ඉල්ලුම් ප්‍රමාණයට. ඒතර ඔයාගෙන් අහන්නේ ඉල්ලුම් ප්‍රමාණයට. ඉල්ලුම් ප්‍රමාණය වැඩි වෙන්න. අනිවාර්යයෙන්ම ඉල්ලුම් ප්‍රමාණයට බලපාන්නේ මොකද්ද? මම කරුණු දෙකක් කිව්වා ඔයාලට මතකද? මම ඔයාලට කරුණු දෙකක් කිව්වා මතකද? එකක් තමයි මොකද්ද? මිල. එහෙනම් ඉල්ලුම් ප්‍රමාණය වැඩි වෙන්න නම් සහල් මිල මොකද වෙන්න ඕනේ? ඉල්ලුම් ප්‍රමාණය වැඩි වෙන්න නම් සහල් මිල මොකද වෙන්න ඕනේ? ඉල්ලුම් ප්‍රමාණය වැඩි වෙන්න නම් අනිවාර්යයෙන්ම සහල් මිල මොකද වෙන්න ඕනේ? සහල් මිල අඩු වෙන්න ඕනේ. මම දැන් එහෙම උත්තරයක් මෙතන දිනා බලමු. සහල් මිල අඩු වෙන්න. අනෙක ඉල්ලුම් ප්‍රමාණය තමයි මිරහැර අන්සාධක එකක්වත් ගන්නෙ නැහැ. එහෙනම් පාරිභෝගික ආදායම එන්නේ නැහැ. ඊළඟ මෙතන තියෙන මොකද්ද? පාරිභෝගිකයාගේ මූර්ත ආදායම. මම ඔයාලට කලින් කිව්වනේ ඔය ප්‍රශ්න එනවා කියලා. ඊළඟ පාරිභෝගික රුචිය. පාරිභෝගික රුචිය ඔයා දන්නා ඉල්ලුම් තීරකයක් කියලා. ඒතර කොහොමත් පහ එන්නේ නැහනේ. හරිද? ඒතර සහල් මිල එන්නේත් නැහැ. හරිද? සහලුයි පානුයි කියන්නේ මොකද්ද? පාම් මිල කියන්නේ නම් අන්න ආදේශන භාණ්ඩයන්නේ. හාල් වලට පාන් ගන්න පුළුවන්නේ. එහෙනම් බලමු
මම කලින් කිව්වා දෙවෙනි උත්තරේ අපි සාකච්ඡා කරන්නේ පාම් මිල. පාම් මිලයි සහල් ඉල්ලුම. දැන් මේක බලපාන්නෙත් නෑනේ ළමයි. ඇයි? මේ තියෙන්නේ පාම් මිල කියන ආදේශන භාණ්ඩයක්නේ. මේක මේ දෙවෙනි උත්තරේ මොකද්ද? ආදේශන භාණ්ඩ. ආදේශන. ඒතර කොහොමත් මේ උත්තරේ එනවද? මේ උත්තරේ කොහොමත් එන්න බෑ. ඇයි මේක ආදේශන භාණ්ඩ දෙවෙනි උත්තරේ එන්නේ නෑ. එක කොහොමත් එන්නේ නැයි සලකා බලන භාණ්ඩයේ මිල අපි හොයන්නේ සලකා බලන භාණ්ඩයේ මිල අඩු වෙන්න ඕනේ. හැබැයි එතන තියෙන්නේ මොකද්ද? මිල ඉහළ යාම නේතර ඉල්ලුම් ප්‍රමාණය අඩු වෙන්න බෑනේ. හැබැයි මෙතන තියෙන්නේ මොකද්ද? ඉල්ලුම් ප්‍රමාණය වැඩි වීම. එහෙනම් පළවෙනි උත්තරේ කොහොමත් එන්නේ නැහැ. දෙවෙනි උත්තරේ ගණනලා තියෙන මොකක්ද? ආදේශන භාණ්ඩයක්. ඒක කොහොමත් එන්නේ නැහනේ. දෙවෙනි උත්තරේ බලපාන්නේ මොකටද? දෙවෙනි උත්තරේ බලපාන්න ළමයි ඉල්ලුමට. D ට. හැබැයි මෙතන අපි කතා කරන්නේ මොකද්ද? QD වැඩි වෙන්න. QD වැඩි වෙන්න. QD කියන්නේ ඉල්ලුම් ප්‍රමාණය, D කියන්නේ ඉල්ලුම. පාරිභෝගික ආදායම මම ඔයාලට කිව්වනේ. මෙතන පාරිභෝගික ආදායම කියන්නේ වයි ළමයි. නැත්තම් මොකද්ද? නාමික ආදායම නැත්තම් මුදල් ආදායම කියලාත් කියන. ඒක කොහොමත් එන්නේ නැහැ හේතුව ඒක බලපාන්නේ මොකටද? ඒක බලපාන්නේ ඉල්ලුමට. ඔන්න දැන් තියෙනවා පාරිභෝගික රුචියත් කොහොමද ළමයි? ඉල්ලුමටනේ. මම ඔයාලට කිව්වා නේද? පාරිභෝගික මූර්ත ආදායම මොකද වෙන්න ඕනේ? ඉහළ ගියොත්. ඒතර මූර්ත ආදායම ඉහළ ගියොත් අනිවාර්යයෙන්ම ඉල්ලුම් ප්‍රමාණය මොකද වෙන්නේ? වැඩි වෙනවා. ඒක නෝට් එකක් දාගන්න. එතකොට ඉල්ලුම් ප්‍රමාණයට බලපාන්න සලකා බලන භාණ්ඩයේ මිල විතරක් නෙමෙයි මූර්ත ආදායමත් බලපානවා. ඒක ආදායම් ප්‍රතිවිභාගය හරහා තමයි එන්නේ. ඒතකොට දැන් මතක තියාගන්න ඉල්ලුම් ප්‍රමාණය වෙනස් වෙන්න අනිවාර්යයෙන්ම සලකා බලන භාණ්ඩයේ මිලත් බලපානවා මූර්ත ආදායමත් බලපානවා. තුනට එන්නේ 4. ඊළඟට දැන් අපි ගියද? ප්‍රශ්නාංක 4. ප්‍රශ්නාංක 4 කියන පාරිභෝගික ආදායම ඇති වෙන වෙනස් වීමක් සාමාන්‍ය භාණ්ඩයක්. අන්න පාරිභෝගික ආදායම. පාරිභෝගික ආදායම. මතක තියාගන්න ආදායමත් එක්ක සාමාන්‍ය භාණ්ඩවල තියෙන ධන සම්බන්ධයක් බාල භාණ්ඩවල තියෙන්නේ ඍණ සම්බන්ධයක්. ඒ කියන්නේ ආදායම වැඩි වුණොත් සාමාන්‍ය භාණ්ඩයක ඉල්ලුම වැඩි වෙනවා. ඊළඟට බාල භාණ්ඩ ඉල්ලුම මොකද වෙන්නේ? අඩු වෙනවා. බැරි වෙලාවත් ආදායම අඩු වුණොත් සාමාන්‍ය භාණ්ඩවල ඉල්ලුමත් අඩු වෙනවා. බැයි බාල භාණ්ඩවල ඉල්ලුම මොකද වෙන්නේ? අන්න වැඩි වෙනවා. දැන් බලමු අපි උත්තර ටික. ආදායම වෙනස් වීම. ආදායම ඉහළ යාම. ආදායම ඉහළ ගියොත් සාමාන්‍ය භාණ්ඩ ඉල්ලුම මොකද වෙන්නේ? වැඩි කරනවා. බාල භාණ්ඩ ඉල්ලුම මොකද කරන්නේ? අඩු වෙනවා. ඒක තමයි උත්තරය. අපි අනිත් ටිකත් බලමු. ආයෙ බලන්න ටිකක් බලන්න දෙයක් නැහැ. මෙන්න මේ සමරිය නෝට් එකක් දාගන්න ඔයාලා. මෙන්න මේ සමරි කෑල්ල. තව මතක තියාගන්න ආදායමත් එක්ක සාමාන්‍ය භාණ්ඩවල තියෙන ධන සම්බන්ධයක් බාල භාණ්ඩවල තියෙන මොන සම්බන්ධයක්ද? ඍණ සම්බන්ධයක්. හරි අපි ඊළඟ ප්‍රශ්නෙට යමු. ඔන්න කියනවා පස්වෙනි එක කිසියම් භාණ්ඩයක අනාගත මිල වැඩි වේයයි අපේක්ෂා කරන්නේ නම්. දැන් මෙතන අහන්නේ සැපයුම්. එතකොට අනාගතයේ මිල වැඩි වෙනවා නම් සැපයුම් කරුවා මොකද කරන්නේ? වර්තමානයේ සැපයුම වැඩි කරනවා වර්තමානයේ සැපයුම අඩු කරනවා. එතකොට ළමයි ඉස්සෙල්ලාම මේක ඔයාලා බලන්න ඕනේ මේක ඉල්ලුමටද බලපාන්නේ සැපයුමටද බලපාන්නේ සැපයුම් ප්‍රමාණයටද කියලා. දැන් මෙතන මේ අනාගත මිල කියන්නේ මොකද්ද? අනිවාර්යයෙන්ම සැපයුම් තීරකයක්නේ. සැපයුම් තීරකයක් නම් අනිවාර්යයෙන්ම මොකද වෙන්න ඕනේ? සැපයුම් වක්‍රයට තමයි බලපෑම් වෙන්න ඕනේ. නැත්නම් සැපයුම් වක්‍රය මත ඉහළට හෝ පහළට ගමන් කිරීමක් වෙන්නේ නැහැ. මෙතන කෙලින් බලපාන්නේ මොකටද? කෙලින්ම සැපයුම් වක්‍රයට. නම් මේ 3 ඉන්නෙත් නැහැ. 4 ඉන්නෙත් නැහැ හේතුව ඇයි? දැන් මේ වක්‍රය මත වෙන්න නම් අනිවාර්යයෙන් මොකද්ද? මිලනේ වෙනස් වෙන්න ඕනේ. මෙතන වෙලා තියෙන අනාගතයේ මිල වැඩි වෙයි නැත්නම් සැපයුම් තීරකයක්. එතකොට බලමු සැපයුම් දැන් හිතන්නකො මෙහෙම හරියද? මේ කියන්නේ අනාගතයේ මිල වැඩි වෙනවා. හරිද? ඒතර අනාගතයේ මිල වැඩි වෙනවා නම් සැපයුම් කරු වර්තමාන සැපයුම් මොකද කරන්නේ? අඩු කරනවා. ඇයි? හිතන්නකො කොහොම හරි මාකට් එකෙන් ආරංචියක් එනවා කොහොම හරි හේතුවක් නිසා හෙට ඉඳන් කැරට් මිල කැරට් කිලෝ එක 3000ක් වෙනවා කියලා. හරිද? දැන් කැරට් කිලෝ එකක් තියෙන 600යි. එතකොට දැන් අද පොරොක්කා සැපයුම් කරු විකුණන කැරට් ටික නෑ. එයාලා මොකද කරන්නේ? අන්න හෝල්ඩ් කරනවා. කියන්නේ එයා හංගනවා බඩු ටික. කියන කැරට් නෑ අද. ඇයි? එයා දන්නවා හෙට වැඩි මිලකට අලෙවි කරන්න පුළුවන් කියලා. එහෙනම් අනාගතයේදී මිල වැඩි වෙනවා නම් වර්තමාන සැපයුම් මොකද කරන්නේ? අඩු කරනවා. ඒ කියන්නේ සැපයුම් වක්‍රේ මමට විතන්නේ. සැපයුම් අඩු කරනවා. හොඳම උදාහරණය පෙට්‍රල්.
දැන් අද මධ්‍යම රාත්‍රියේ දැන් සාමාන්‍යයෙන් සමහර දවස්වල රෑ 12ට පෙට්‍රල් මිල සංශෝධනය කරනවානේ. එතකොට මොකද වෙන්නේ? ඒ දවස්ම තෙල් නෑ ළමයි. ඒ කියන්නේ අද හිතන්නකෝ දැන් හෙට දවල් 12ට පෙට්‍රල් මිල වෙනස් වෙනවා නම් සෙඩ් වල කට්ටිය මොකද කරන්නේ? අයිතිකාරයෝ ටික. පෙට්‍රල් නෑ. පෙට්‍රල් හිගිය. නැත්තම් පොඩ්ඩක් ගහලා කියනවා පෙට්‍රල් ඉවරයි කියලා. ඇයි යාලා නවත්තන්නේ? එහෙනම් යාලටත් පුළුවන් ඔක දීලා දාන්න. ඇයි යාලා දන්නවා වැඩි මිලකට විකුණලා වැඩි ලාභයක් උපයන්න පුළුවන් කියලා නේ. ඒ නිසා යාලා මොකද කරන්නේ? පෙට්‍රල් ටික හංගනවා. ඒතර මතක තියාගන්න අන්න ඕක. ඒ කියන්නේ මොකද්ද? අනාගතයේදී මිල වැඩි වෙනවා නම් සැපයුම අඩු කරනවා. අනාගතයේදී මිල අඩු වෙනවා නම් සැපයුම වැඩි කරනවා. හේතුව ඇයි? දැන් හිතන්න දැන් පෙට්‍රල් මිල හෙට අඩු වෙනවා නම් අද පුළුවන් තරම් ගහනවා. අද පුළුවන් තරම් ගහනවා. එන්න කියලා පෙට්‍රල් ටිකක් ගහනවා වාට. හරිද? හැබැයි හෙට මිල වැඩි වෙනවා නම් ආයතන වල කට්ටිය මොකද කරන්නේ? කෙලින්ම බඩු ටික හංගනවා.